Hi guys, අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ මේ ඉංග්‍රීසි වල verbs කියන්නේ මොනවද? nouns කියන්නේ මොනවද? ඒ වගේම adjectives කියන්නේ මොනවද කියන එක ගැන. ඕනෑම ඉංග්‍රීසි වාක්‍යයක් හරි ප්‍රශ්නයක් හරි ගත්තාම ඒ කියන්නේ sentence එකක් හරි question එකක් හරි ගත්තාම ඒකෙන් 75%කට වඩා තියෙන්නේ මෙන්න මේ nouns, verbs, adjectives වල එකතුවක්. ඉතින් ඉස්සරහට අපි sentence හදන්න පාඩම් කීපයක් කරන්න තියෙනවා. ඒ කියන්නේ tenses කරන්න ඕනේ, am is are කරන්න ඕනේ. එතෙන්දී මේ තුන පැහැදිලිව අඳුනගත්තේ නැත්නම් අපිට හරියට ඉගෙන ගන්න අමාරුයි. ඉතින් මේ තුන අනිවාර්යෙන් වාක්‍යවල හදවත වගේ තියෙන වචන තුනක්. මේ තුන අපි අද හරියටම ඉගෙන ගමු. මුලින්ම verbs ගැන ගන්නකො. මොකද ඒක තමයි ලේසිම. ඕගොල්ලෝ දන්නවා verbs කියන්නේ ක්‍රියාපද. තව විදිහකට ගත්තොත් අපි කරන දේවල්. මේ එක්සැම්පල් දෙක තුන ගන්න. පළවෙනි එක කනවා, eat, කනවා. දෙවෙනි එක drink, බොනවා, drink, බොනවා. තුන්වෙනි එක run, දුවනවා, run, දුවනවා. හතරවෙනි එක think, think, think කියන්නේ හිතනවා, මොකක් හරි ගැන හිතනවා. මේ හතරම අපි එදිනෙදා ජීවිතයේදී කරන වැඩනේ. අපි කනවා, බොනවා, දුවනවා, හිතනවා. මේ විතරක් නෙමෙයි අපිට ඕන තරම් ක්‍රියාපද ලිස්ට් එකක් ලියන්න පුළුවන්. තව මොනවද අපි තියෙන්නේ? අපි නගිනවා, වාහනයක් එලවනවා, උගන්වනවා, ඉගෙන ගන්නවා, තීරණ ගන්නවා. ඒ වගේ මොනවා හරි අපි එදිනෙදා ජීවිතයේදී කරන දේවල් තමයි මේ ක්‍රියාපද විදියට හඳුන්වන්නේ. මේවෙන් සමහර ඒවා අපිට පේනවා. දැන් මේ එක්සැම්පල් ටික ගත්තොත් කවුරු හරි කනවා නම් අපිට ඒක පේනවනේ. කනවා. එතකොට දැන් බොන එකත් පේනවා. ඒක බොනවා. එතකොට දුවන එකත් කවුරු හරි දුවනවා නම් අපිට පේනවා. හැබැයි ක්‍රියාපදයක් කියන්නේ පේන්න ඕනේ නැහැ. දැන් මේ හතරවෙනි එක බලන්න. හිතනවා. කවුරු හරි හිතන එකක් අපිට පේනවද? නෑ, ඒක පේන්නේ නැහැ. හැබැයි ඒකත් අපි මනසින් කරන ක්‍රියාවක්. තව මෙන්න මේම ගමු. කවුරු හරි කල්පනා කරනවා. කල්පනා කරන එකත් අපි ක්‍රියාපදයක් විදිහට තමයි ගන්නෙ. ඒ වගේ අපිට පේන ක්‍රියාපදයක් තියෙනවා, පේන්නේ නැති ක්‍රියාපදයක් තියෙනවා. හැබැයි අවසානයේ අපි කරන ක්‍රියාවන් අපි ගන්නෙ ක්‍රියාපද විදිහට. ඒක ඉංග්‍රීසි වල නෙමෙයි ඕනෑම භාෂාවකට පොදුයි. දැන් පැහැදිලි නේද? මේක හරිම සරලයි. මේක ඕගොල්ලෝ දන්නවා. මම අර මතක් කළේ ඕගොල්ලන්ගේ වැඩිපුර දැනුමට. දැන් ඊළඟට බලන්නකෝ nouns කියන්නේ මොනවද කියලා. පළවෙනි එක ගන්න TV. TV. ගෙදර තියෙන TV එක. දෙවෙනි එක්සැම්පල් එක විදිහට ගන්න පුළුවන් අපිට car. car. කාර් එක. තුන්වෙනි එක්සැම්පල් එක නිමල්. නිමල්. ගෙදර අපි හිතමු නිමල් කියලා නම තියෙන කෙනෙක් ඉන්නවයි කියලා. නිමල්. හතරවෙනි එක cat. cat. පූසා. cat. දැන් මම ඕගලන්ට මේ එක්සැම්පල් ටිකෙන් හරියටම noun එකක් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරන්නම්. මෙහෙමයි. ඉංග්‍රීසි වල noun එකක් කියන්නේ ඕනෑම දෙයක්. ඕනෑම දෙයක්. උදාහරණයක් වශයෙන් මගේ පළවෙනි එක්සැම්පල් එක TV එක. TV එක ගෙදර තියෙන දෙයක්. ඒ වගේම දෙවෙනි එක්සැම්පල් එක කාර් එක. කාර් එකත් ගෙදර තියෙන දෙයක්. ඉතින් ඒ විදිහට ඕගලන්ට පුළුවන් ඕනෑම තරම් දේවල් ලිස්ට් එකක් අරගෙන ලියන්න. මම උදාහරණ වශයෙන් කීපයක් කියන්නම් තව. රිමෝට් එක, පුටුව, නැත්තම් ටේබල් එක, ලයිට් එක, ෆෝන් එක, වතුර මෝටරේ, ඕගලේ වත්ත, පාර, ඒ වගේ ඕනෑම දෙයක් අපි noun එකක් විදිහට තමයි හඳුන්වන්නේ. දැන් පණ නැති දේවල් වගේම පණ තියෙන දේවලුත් අපි noun විදිහට තමයි ඉංග්‍රීසි වල නැත්තම් ඕනෑම භාෂාවක ගණන් ගන්නෙ. තුන්වෙනි එක්සැම්පල් එක බලන්න. නිමල්. නිමල් කියන්නේ මිනිසෙක්. ජීවත් වෙන මිනිසෙක්. හතරවෙනි එක cat. cat කියන්නේ පූසෙක්. එතකොට නිමල්ටයි පූසටයි පණ තියෙනවනේ. ඒවත් අපි ඉංග්‍රීසි වල noun විදියට තමයි සලකන්නේ. පණ තියෙන හෝ පණ නැති ඕනෑම දෙයක්. දැන් අපිට පූස වෙනුවට ඕන නම් අලියා, හරකා, ගෙම්බා ඕනෑම දෙයක් දාගන්න පුළුවන්. දැන් නිමල් වෙනුවට බබා, පුතා, දුව, කමල් ඕනෑම
පණ තියෙන දෙයක්. ඒ කියන්නේ මිනිස්සෙක් අපිට ඒ ගණයට ගන්න පුළුවන්. සංක්ෂිප්ත වශයෙන් ගත්තොත් අපිට කියන්න පුළුවන් noun එකක් කියන්නේ පණ තියෙන හෝ පණ නැති ඕනෑම දෙයක්. තව විදිහට අවශ්‍ය නම් කියන්න පුළුවන් දෙයක් හෝ මිනිස්සෙක් හෝ සතෙක් කියලා. එහෙම කිව්වත් noun එකක්ම තමයි හැදෙන්නේ. දැන් හරිම ලේසියිනේ. ඕගොල්ලෝ දැන් verbs ගැන දන්නවා. දැන් ඕගොල්ලෝ nouns ගැන දන්නවා. දැන් ඕගොල්ලන්ට එදිනෙදා පාරට බැස්සාම ඕන තරම් nouns list down කරන්න පුළුවන්. පොතක් අරන් ලියන්න පුළුවන් 1000ක් වුණත්. හරි. දැන් මේ දෙක ටිකක් සරලයි. ඊළඟට අපි බලමු adjectives කියන්නේ මොනවද කියලා. දැන් මේ sentences තුන බලන්න. පළවෙනි එක තමයි කාර් එක ලස්සනයි. car is beautiful. car එක ලස්සනයි. car is beautiful. දෙවෙනි එක බලන්න. පූසා කළුයි. පූසා කළුයි. The cat is black. The cat is black. තුන්වෙනි එක එයා අහිංසකයි. එයා අහිංසකයි. She is innocent. She is innocent. දැන් අපි මේක පොඩ්ඩක් සිංහලෙන් බලමු. දැන් මම කියනවා කාර් එක ලස්සනයි කියලා. මේ ලස්සනයි කියන්නේ අපි දැනට ඉගෙනගත්ත විදිහට verb එකක්ද? ඒ කියන්නේ මේ ලස්සනයි කියන්නේ මොකක් හරි කරන වැඩක්ද? නෑ නේද? ලස්සනයි කියන්නේ අපි කවුරුත් කරන වැඩක් නෙමෙයි. ඒ කියන්නේ ලස්සනයි කියන්නේ verb එකක් නෙමෙයි. දැන් අනිත් පැත්තෙන් ගත්තොත් the cat is black කිව්වහම කළුයි. කළු කියන්නේත් අපි කරන වැඩක් නෙමෙයිනේ. කළු කියන්නේත් අපි කරන වැඩක් නෙමෙයි. අහිංසකයි කියන එක. අහිංසකයි කියන එක verb එකක්ද? නෑ. අහිංසකයි කියන්නේත් verb එකක් නෙමෙයි. ඒ කියන්නේ මේ දකුණු පැත්තේ තියෙන තුනම ඒ කියන්නේ ලස්සනයි, කළුයි, අහිංසකයි කියන්නේ verbs නෙමෙයි. එහෙනම් අපි ඊළඟට බලමු මේවා nounsද කියලා. දැන් අපි nouns ගැන ඉගෙන ගත්තා. nouns කියන්නේ මොකක් හරි දෙයක්. දැන් බලන්නකෝ. ලස්සනයි, beautiful කියන්නේ මොකක් හරි දෙයක්ද? නෑ නේද? black කියන්නේ එක පාටක්නේ. ඒක මොකක් හරි දෙයක් නෙමෙයි. එතකොට අහිංසකයි කියන්නේ ඒක යාගේ ගතිගුණයක්. ඒකත් මොකක්වත් දෙයක් නෙමෙයි. එතකොට මේ වචන තුන මොනවා හරි දේවල්. එහෙම නැත්නම් nouns නෙමෙයි. දැන් මම ඉස්සෙල්ලා කිව්වා මේවා verbs නෙමෙයි කියලා. දැන් කිව්වා nouns නෙමෙයි කියලා. මේවා verbs උත් නෙමෙයි නම් nouns උත් නෙමෙයි නම් එහෙම නැත්නම් මේවා ක්‍රියාපදත් නෙමෙයි නම් නාමපදත් නෙමෙයි නම් මේ වචන මොනවද? මේවෙන් කෙරෙන්නේ මොනවද? ඔන්න මම ඔයගලන්ට පැහැදිලි කරනවා. ආගන්න. මෙතනින් කරන්නේ අර මුලින් කිව්ව එක. දැන් උදාහරණයක් වශයෙන් car is beautiful කිව්වොත් කාර් එක විස්තර කරන එක නේද? කාර් එක ගැන විස්තරයක් දෙනවා. කාර් එක ලස්සනයි. දෙවෙනි එක පූසා කළුයි කිව්වොත් පූසා ගැන විස්තරයක් දෙනවා. පූසා කළුයි. ඒ කියන්නේ කළු පාට පූසෙක්. දැන් එයා අහිංසකයි කිව්වොත් එයා ගැන අපිට විස්තරයක් දෙනවා. එයා අහිංසකයි. දැන් මේ තුන විතරක් නෙමෙයි අපි ඒ වගේ එදිනෙදා ජීවිතයේදී අනන්තවත් කතා කරනවා මිනිස්සු ගැන විස්තරනේ. අපිට කියන්න පුළුවන් ඒගේ ලොකුයි. නැත්තම් එයා සුදුයි. මම උසයි. මම මහතයි. ඒ වගේ අපිට ඕනෑම තරම් වචන තියෙනවා මොනවා හරි දෙයක් ගැන විස්තර කරන්න. අන්න ඒ පදවලට අපි කියනවා adjectives කියලා. අපි තව විදියකට බැලුවොත් මේ වම් පැත්තේ තියෙන කාර් එක කියන්නේ noun එකක් නේ. එතකොට මම ඉස්සෙල්ලා කිව්වා වගේ පූසා කියන්නේත් noun එකක්. එතකොට මේ මුල් sentences දෙකෙන් noun එකක් තමයි විස්තර කරලා තියෙන්නේ නේ. noun එකක් විස්තර කරලා තියෙනවා. එයා කියන්නේ මොකද්ද? එයා කියන එක පොඩ්ඩක් වෙනස්. දැන් අපි මෙහෙම මං කියන්නම්. අපි ඒවට සාමාන්‍යයෙන් grammar වලදී කියන්නේ pronouns කියලා. ඒ කියන්නේ I, we, you, they, he, she, it. I, we, you, they, he, she, it. මම, අපි, ඔයා, ඒගොල්ලෝ, ඔහු, ඇය, ඒක. ඒ කියන්නේ බහුලවම වාක්‍යවලට මුලට යෙදෙන පද ටික තමයි ඒ. ඒකෙන් එකක් තමයි එයා කියලා මේ තුන්වෙනි sentence එකේ පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට මේ තුන්වෙනි sentence එකේ I, we, you, they, he, she, it කියන ඒවෙන් pronoun එකක් විස්තර කරන්නත් පාවිච්චි කරලා තියෙනවා adjective එකක්. තේරුණාද?
එතකොට දැන් මීනින් එක පොඩ්ඩක් පැහැදිලි ඩෙෆිනිෂන් එක තියෙන්නේ ඉංග්‍රීසියේ noun එකක් හෝ pronoun එකක් විස්තර කරන්න ගන්න පදයක් තමයි අපි adjective එකක් කියලා කියන්නේ. තේරුණා නේද? දැන් ඕගලන්ට පුළුවන් adjectives යොදලා noun එකක් විස්තර කරන්නත් පුළුවන් pronoun එකක් විස්තර කරන්නත් පුළුවන්. noun නම් අපි ඉස්සෙල්ලා බැලුවා. දැන් pronoun කීපයක් බැලුවොත් එහෙම අපිට කියන්න පුළුවන් නේ මම උසයි, ඔහු මහතයි, ඇය මුරණ්ඩුයි, අපි කෙට්ටුයි. ඒ වගේ pronoun විස්තර කරන්නත් පුළුවන්. pronoun කියන එක මොකක්ද කියලා දැනගන්න ඕනේ. අර I, we, you, they, he, she, it කියන ඒවා විස්තර කරන්නත් පුළුවන්. දැන් මම හිතනවා ඔයගලන්ට මේ adjectives කියන්නේ මොනවද කියන එක තේරුණා කියලා. සමරයක් විදිහට ගත්තොත් අපි ඉගෙන ගත්තා verb එකක් කියන්නේ අපි කරන ක්‍රියාවක්, noun එකක් කියන්නේ ඕනෑම දෙයක්, පුද්ගලයෙක් එහෙම නැත්නම් සතෙක්. අපි adjective එකක් කියන්නේ noun එකක් විස්තර කරන පදයක්. එහෙමත් නැත්නම් I, we, you, they, he, she, it කියන pronoun එකක් විස්තර කරන පදයක්. දැන් ඊළඟට අපිට තියෙන්නේ මේ adjectives එක්ක, verbs එක්ක, nouns එක්ක am, is දාලා sentences ගොඩනගන්නයි ඒවෙන් question හදන්නයි. ඒත් එක්ක මට ඕනේ ඉංග්‍රීසි වලින් මේක ඕගලන්ට ප්‍රැක්ටිස් කරවන්න. අපි ඒක ඊළඟ ලෙසන් එකේදී බලමු. Thanks for watching. Bye bye.